දේවල් නොයි තමුසෙට ගහලා පෙස්සමක්. ගෑනු ඉන්නවා කියලා පෙස්සන් නෑ නේ. මටත් ජෝඩු කරා නුවර ඉන්න කාලේ එකක්. ඒකට 57යි මට 27යි. ආච්චි පුතයි වගේ. නිර්ලජ්ජයි නේ. ඊළඟ නාටකම දැන් ඔයාලෝ මට මොබයිල් එකක් තියෙනවනේ. මම වැඩි කෝල් ගන්න නෑ සාමාන්‍යයෙන්. මැසේජ් දාන්න. අපිට ගන්නවා. රෑ 12ට ගන්නවා. දැන් ඕකට ගන්නවා කියන්නකෝ උදේ කෝල් එක. සර්ලා ඉන්නේ මීටින් එකක. මේක බැටරි බහිනකන් ගන්නවා. පිටරට එහෙම නෑ. එක කෝල් එකයි ගන්නෙ. ඊට පස්සේ මැසේජ් එකක් දානවා. රෑ 12ට අරන් ආනවා සාදු දොයිද. රෑ 12ට පොල් කන්නේ මෙච්චර මහන්සි වෙලා ගිහිල්ලා. අර තව බණ කියන ආනවාට පාන්දර එකට අරන් සැතපීලා ඉන්නේ වල නෑ ඇඳේ ඉඩ තියෙන වරිය පුටිය ගන්න කිව්වලු. ද වැඩේ. ද වැඩේ. ඕන් නැති මගුල්. මේ අපිව මේ සෙල්ලමට අරන් තියෙන්නේ. අපි මේවනේ. ඒ කියන්නේ පල්ලි එක තිබුණා නම් අපි පත්ත පලා දෙන්නේ නෑ. කනත්ත දෙන්නේ නෑ. බෞතිස්ම කරලා දෙන්නේ නෑ. ඉස්කෝලේ ළමයා දාන්න දෙන්නේ නෑ. අපි නිදහස්නේ. කැමති නම් පන්සල් එන්න, කැමති නම් දන් දෙන්න, කැමති නම් පින් කරන්න.